තෙරුවන් සරණයි. අම්මගේ බඩට ආවා. ඊට පස්සේ මේ ලෝකෙට කොහොම හරි අපි එළිය දැක්කා මේ ලෝකේ. නේද? මේ ඇස් දෙකෙන් මේ ලෝකේ බලන්න අපට පින තිබුණා. ආවා වගේම එදිනෙදා වැඩ කටයුතුත් කරගෙන අපි හැල්මේ දුවනවා. නතර වෙන තැනක් නෑ. ලබා ගන්න ගොඩාක් දේවල් උත්සාහ කරනවා. ගොඩාක් දේවල් ලබා ගන්නවා. හැබැයි කිසිම තැනකදී අපි සෑහීමකට පත් වෙන්නේ නෑ. හරියට බැලුවොත් අපි අපිව කවුද කියලාවත් අඳුරන්නේ නෑ. ඉතින් චුට්ටක් හිතලා බලන්නකෝ. අපිට අපි කවුද කියලා අඳුනගන්න බැරි මට්ටමක ඉද්දි, අපි කරන්නේ මොනවද කියලා අපිට අඳුනගන්න බැරුව ඉද්දි, අපි යන්නේ කොහෙද කියලා අපි තේරුම් ගන්න නැතුව ඉද්දි, අපේ වටා ඉන්න අනිත් කට්ටියව අපි කොහොමද තේරුම් ගන්නේ? ඒ නිසා ලැබපු මේ උතුම් මනුස්ස භාවයෙන් උපරිම ඵල නෙලා ගන්න උත්සාහ කරමු. අපි ආවේ මොකටද ඇත්තටම? මරණින් මත්තේ අපි කොහේ යයිද? චුට්ටක් හිතමුද? එහෙනම් තෙරුවන් සරණයි සියලුම දෙනාට..